හරිද? උඹ හිතන්නේ උඹ දැන් ඉන්ටර්ටේක් කරලා ගියේ නැත්තම් මතක තියාගනි මං. මට හිටන් ප්‍රියන්ත කතා කරනවා. මට හිටන්. මොකේද ඔච්චර? පොඩ්ඩක් ඉන්න. මාත ඉන්ටර්ටේක් කරනවා මට ආයෙ රක්ෂා කරන්න ඉන්නේ. මතක තියාගන්න මොනවද තාම විශ්වාස තියාගන්න. මචං PSM දෙකට කතා කරනවා. හරි නබ. මං කතා කරා ප්‍රියන්ත. ප්‍රියන්ත. නම්බර් ලියාගන්න ඈ 99625. ඈ අජිත් මහත්තයා. හෙලෝ. මම කතා කරලා කිව්වා මං ප්‍රියන්තට ගන්න නෑ. මේ දීපේ එක බේරගෙන යන්න කියලා. ඔබ රස්සා කරලා ගමට ගියාට තේරෙයි මට හිටන්. මං ඔබට දැන් දීලා යන්න. ඔව්. මොනවා මං ඔක්කොම ඉන්නේ. පොඩ්ඩක් හිටන් මට නම්බර් එක ගන්න. හරි. ගහපු එක වටිනේ. ආ මං DH එකට කියන එක දෙන්නේ. ආ. ඔබ දැන් ඉන්ටර්ඩියුස් කරුවේ නැත්තම් මං මේ රස්සාව කරන්නේ නෑ. ඔබ මතක තියාගන්න ඔබ ගංගල පොඩ්ඩක් හිටන් මට ප්‍රියන්ත ගන්න. ප්‍රියන්ත මගේ ජූනියර් බැච් එකේ මතක තියාගන්න. තේරෙනවද? ඔබ අද ඉන්ටර්ඩියුස් කරලා ගියේ නැත්තම් මං ඔය කෙනෙක් නෑ මතක තියාගන්න. ඔබ ඉස්සුවේ ලෝයර්ස්ලාට අත. තේරෙනවද? ඔය කියන්නේ උඩ මුඩ. උඩ උඹ ඉන්ටර්ඩියුස් වුණාම හරිනේ. මොකද මොන කොහෙද ඔය ගම? පොඩ ඉන්න මට DG මේ IGP ගන්න. එතන ඉවර කරන්න ඕනේ අද. PSL secretary එන්න කියපන්. මේ මේ ප්‍රියන්තට කියන්න මේ ගල්කිස්සේ ලෝයර් කෙනෙකුට පහර දුන්නා අපි ඉදිරියේ. ඔය පොලිස් කාරයෙක් එක්ක ප්‍රියන්තට මට ගන්න කිව්වේ නැත්තම් මට ප්‍රියන්තගේ නම්බරය එවන්න. පොලිසිය ඇතුලේ උසාවිය ඇතුලේ අපේ සංජීව ඇන්තනියට. ඔව්. සාක්ෂි දෙනවා මං ඉන්නවා සාක්ෂියට. මගේ පුතා පිටුපස්සේ වාහනේ. කටරේ කරපුවා මු කෙල්ල ඇරියා. මට ගන්න කියන්නේ ප්‍රියන්ත නැත්තම් මම ප්‍රියන්ත නම්බරය එවන්න. පොඩ්ඩක් කතා කරමු. මොකේ වුණා? මෙතුමා ගන්න කියලා ඉස්සරහට ගත්තා. කොහෙද? කොහෙද මොකද? ගම අහන්නකෝ. අපේ ගෙවල් ඉස්සරහම කෙනා ළඟ කරන්න අවශ්‍ය නම් එපා පුතෝ. ඔයාට අයිට් කරලා ගියේ නැත්තම් මං ලෝයර් නෑ මතක තියාගන්න. මං කොළඹ ප්‍රධාන මන්ත්‍රී මිනිස්සුන්ගේ සභාපති. නෑ නේ. දඩ දැන්. පොඩ පොඩ ගෙදර යවන්නේ ඉන්ටර්ඩික්ට් කරලා. යන්නේ අහගන්න කියලා යන්න දුන්නේ නෑ. සෙල්ලම් කරලා ලෝයර් කෙනෙකුට අද කියන්නේ. කේස් නෑ හැමතැනම. දැන් ගම් සබ්ජෙක්ට් එන්න. නැත්තම් ඔබ දන්නේ ලෝයර්ස්ලා ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ කියන්නේ කොහේ ආපේ ගෙදර? ආ. මොකද්ද වෙලා තියෙන්නේ? ආ ඒක දෙකක් ගන්න. මූ ඉන්ටර්ඩික්ට් කරුවාම එච්චරයි අපිට ඕනේ නෑ වෙන නඩු. නෑ තියාගන්න. සාධාරණ මේක. ඉන්න දැන් ඒ. මං ප්‍රියන්තට දැන් යන්න කිව්වා. ඔය අතන වාඩි ඌ ඇරෙස්ට් කරන්න දැන්. පහර දීමේ සාක්ෂි දෙකයි. දැන් කූඩුවට දාලා නඩුකාරතුමාට ඉදිරිපත් කරන්න. වාචික පැමිණිල්ලක් කරමු. කවුද සභාපති මේකේ? මේක සංගමේ සභාපති. මෙයා කවුද මේ? ගීත්ම. ඔය ඉන්නවද යා? ගීත්ම මහත්තයා. චම්පා මිස් අට ගියා ගීත්ම සර් ඉන්නේ. මේ වෙලාව ඕපන් කෝට් අපි කියමු. එන්න කියපන් මං ගිහිල්ලා කතා කරන්න. ඕපන් කෝට් පොලිස් නිලධාරියෙක් පහර දුන්නා වහාම අත්අඩංගුවට කියලා මං නඩුකාර වාචික පැමිණිල්ල කරන්න. We'll go there. අර කෑ ගහන ඌගේ ක්ලෑන්ට් එක විතර වාහනේ ගාලා ඒක එළියට දැම්මනේ. දැන් ඒකත් ඇදලා අරගෙන. ඔව් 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 මචං. ඩිවිෂන් එනවනේ මෙතෙන්ට. හරි ඩිවිෂන් හරි මචං thank you. Division එනවා. ඒක නයි..